ඉතින් අල්ලේ ගොඩක් නරක ආරංචියක් තියෙනවා. නරක අප්ඩේට් එකක්. ඒ වගේම මම මේ ගැන කලින් කතා කරා. නමුත් මම විශ්වාස කරන්නේ ඇත්තටම මේක ඒ විදිහටම සිද්ධ වෙයි කියලා. ඉතින් ඒ ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. channel එකට අලුත් කෙනා නම් මම මිලාමසන්. ඉතින් කොහොමද යාළුවෝ සුබ දවසක්. හැමෝම පිළිගන්නවා සාදරයෙන් මගේ YouTube channel එකට. මේ channel එකේ ඔයගොල්ලෝට බලා ගන්න ලැබෙනවා tech review සහ YouTube සම්බන්ධ videos හරියට මෙන්න මේ වගේ subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ update එක තමයි community guideline update සම්බන්ධව 2022 මම community guideline update එක පිළිබඳව ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන ආවා. ඒ වීඩියෝ එක පහළ description එකෙන් ගන්න මේ වීඩියෝ එක බලලා ඉවරනම් පස්සේ මොකද මේ ආරංචිය ගොඩක් නරක නිසා. ඉතින් මම මේ update ඉදි කතා කරා ඔයාගේ phone number එක එකම email එක වගේ දේවල් පාවිච්චි කරන් පස්සේ සමහරට මේ ගැටලුව වෙන්න පුළුවන් කියලා. ඉතින් පුද්ගලයෙක් මට කතා කරා එයා මගේ videos බලන කෙනෙක්. ඉතින් එයා කතා කරලා කිව්වා මම channel කීපයක් කරනවා. ඉතින් මෙහෙම කරගෙන යනකොට එක channel එකට community guideline strike 3ක් කොහොම හරි ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා එයාගේ channel එක සම්පූර්ණයෙන්ම delete වෙලා තිබුණා. ඒ delete වෙලා තියෙද්දි මෙයාගේ අනිත් channel check කරලා බලලා තියෙනවා. ඉතින් ඒ channel වලට සාමාන්‍ය විදිහට views එනවා. ඒ වගේම subscribe වැඩි වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව channel ටික යනවා. නමුත් මෙයා YouTube studio ගියා. සාමාන්‍යයෙන් අපි channel එකක් access කරනකොට අපි YouTube studio යනවා. නමුත් මෙයා YouTube studio යන්න ගියන් පස්සේ මෙයාට යන්න බැරි වෙලා තියෙනවා. ඒක තමයි community guideline strike වෙද්දී එයාගේ channel එක delete වුණා. permanently සම්පූර්ණයෙන්ම මේ YouTube එකෙන් delete කරලා දැම්ම. ඊට පස්සේ මෙයා මේ channel වලට යන්න ගියාම තමයි මෙයාට මේක access කරන්න බෑ. එහෙම නැත්නම් එයාට මේ channel වලට යන්න බෑ. සාමාන්‍යයෙන් search කරලා YouTube app එකේ එයාට බලා ගන්න ලැබෙනවා මෙන්න channel තියෙනවා මෙන්න subscribe වැඩි වෙලා තියෙන. එහෙම පුළුවන්. එයා ඕන විදියට එයා අයිතිකරුවෝ විදියට එයාට එයාගේ channel එක check කරගන්න බෑ. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙනවා. හේතුව තමයි අර community guideline strike වැදුනා. channel එක අයින් වුණා. ඒ හේතුව නිසා අනිකුත් channel වලටත් බලපෑමක් සිද්ධ වෙලා තියෙනවා. මොකද මම ඒ ගැන community guideline strike ගැන කරපු වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කිව්වම අය ගැන. ඉතින් මම එච්චරම ගණන් ගත්තේ නැහැ. එහෙමම කරයි කියලා. නමුත් ඒක ඒ විදිහටම තමයි ඒගොල්ලෝ කිව්වම තමයි. එක channel එකක් delete වුණු නිසා මේ community guideline strike හේතුවෙන් අනිකුත් සියලුම channel වලට බලපෑමක් සිද්ධ කරලා තියෙනවා. ඉතින් සමහරට ඔයා එකම phone number එක verification කරන්න නැති එහෙම නැත්නම් එකම email එක පාවිච්චි කරන්න නැති. ඉතින් එහෙම channel ඔයා කරනවා අනිවාර්යෙන් වෙනම කරන්න. ඔයාගේ thumbnail දාන්න ඔයා channel එක verify කරනවා. ඒක අනිවාර්යෙන් කරන්න ඕන. එහෙම කරනවා නම් ඔයා වෙනත් ඒකටම phone number එකක් තියාගන්න. අලුත් එකක් එහෙම නැත්නම් වෙනත් පුද්ගලයෙක්ගේ දන්න කෙනෙක්ගේ ඒක ඒ විදිහට verify කරගන්න. ඒ වගේම වෙනත් email එකක් තියාගන්න AdSense එකක් වුණත් වෙන කෙනෙක්ගේ නම්බරට තියාගන්න තරමට හොඳයි. අර ඔයාගේ original එකත් එක්ක සම්බන්ධයක් නොවෙන්න ඕන. ඉතින් එහෙම වුණොත් තමයි ගොඩක්ම සාර්ථක වෙන්නේ ඔයාට අනිත් channel වලට බලපෑමක් නැතුව. ඉතින් මේ පුද්ගලයාගේ channel එක තාම access කරන්න බැරි වෙලා තියෙනවා. මම හිතනවා මාස 3කට පස්සේ සමහර විට මෙයාට මේ access එක ලැබෙයි කියලා. නමුත් ඒක ගැන තාම ආරංචියක් නැහැ. මොකද තාම මාස 3ක් ගියේ නැති නිසා. ඉතින් ඒක හොඳ ආරංචියක් නෙවෙයි. ඒක නිසා වගේ විවිධ channel තියෙනවා නම් අනිවාර්යෙන් වෙනම කරගෙන යන්න උත්සාහ කරන්න. දැන් ඔයා verify කරලා තියෙනවා නම් මම හිතන්නේ නැවත verification එකක් කරන්න පුළුවන් කියලා. ඒ phone number එක අයින් කරන්න පුළුවන්ද කියලා නම් මම හොයලා බලලා නැහැ. අයින් කරත් මං හිතන්නේ සේව් වෙලා තියෙනවා. ඒක ගැටලුවක් වේවි. එහෙම දෙයක් වුණොත් මම ඒ ගැන ඇත්තටම හොයලා බලලා නැහැ. ඔයගොල්ලෝ පුළුවන් ඒ ගැන හොයලා බලන්න. කොහොමනත් එහෙම හොයලා බලලා වුණත් සමහරට එකකින් විසඳුමක් ගන්න බැරි වෙයි. ඒක නිසා ඔයා පරිස්සමෙන් channel ටික කරගෙන යන්න කියලා තමයි මම කියන්නේ. ඒ වගේ channel එකක් තියෙනවා නම් කෙලින්ම වෙන email එකකට මාරු කරන්න brand account එකක් කරලා එහෙම කරලා වෙනත් AdSense එකත් එක්ක link කරලා හදාගන්න. ඒක තමයි හොඳම විසඳුම. එකක් නිසා අනිකුත් channel සියලු channel නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි අද මේ වීඩියෝ කරගෙන ආවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හැමෝටම නොදන්න යාළුවන්ට share කරන්න කියලා කියනවා. මොකද මේක හැමෝටම වැදගත් නිසා. ඉතින් වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න, subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් දැම්ම subscribe කරලා යහපත් තියෙන bell එකෙන් click කරොත් මේ වගේ update ගැන ඔයාලට ඉදිරියටත් බලා ගන්න ලැබෙවි. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ වගේ දෙයක් ඔයාලටත් වෙලා තියෙනවා නම් ඒ වගේම ඔයා විසඳුමක් අරගෙන තියෙනවා නම් අනිවාර්යෙන් ඒ ගැන පහළ comment section එකෙන් කතා කරන්න. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ එකකින් හැම විතර සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු.